ආයිබෝන් යාළුවනේ ඔන්න අදත් මම ආවා පොඩි වීඩියෝ එකක් කරන්න ඔයාලා ඉල්ලලා තියෙන වීඩියෝ එකක් තමයි කරන්න මම කරන්නේ ෆීමේල් ගායකයින්ට ඒ වගේම ෆීමේල් ගිටාරිස්ට්ලට හරියන්න මේ වීඩියෝ එක ඉතින් මේක ඉල්ලීමක් හින්දා ටිකක් ඇඩ්වාන්ස් වෙන්න පුළුවන් බිගිනර්ස්ලට මම බිගිනර්ස්ලට හරියන්න චුට්ටක් වෙනස් කරලා කියලා දෙන්නම් කෝඩ්ස් එක අහලා බලමු මොකද්ද සින්දුව කියලා එකටම අන්නේ විදිහටයි යන්නේ. ඉතින් මම සම්පූර්ණ ගීතයම කියලා දෙන්නම් ඔයාලට. ඊට කලින් අපි කෝඩ්ස් ටික මොනවද කියලා ඉගෙන ගමු. හරි. මම කලින් වීඩියෝ එකේත් කියලා දීලා දෙනවා C කෝඩ් එක. එතකොට ඔයාලා දැන් මේකට මම වඩාත් කැමති ඔයාලා අල්ලනවා නම් ඇඟිලි හතරම පාවිච්චි කරලා C කෝඩ් එක. ඉතින් C කෝඩ් එක කොහොමද ඇඟිලි හතරම පාවිච්චි කරලා එන්නේ? පළවෙනි ෆින්ගර් එක යන්න ඕන ඔයාලගේ second string එකේ first fret එකට දෙවෙනි ෆින්ගර් එක යන්න ඕන ඔයාලගේ fourth string එකේ second fret එකට හතරවන ෆින්ගර් එක යන්න ඕන ඔයාලගේ පස්වන string එකේ තුන්වන fret එකට තුන්වන ෆින්ගර් එක යන්න ඕන ඔයාලගේ හයවන string එකේ තුන්වෙනි fret එකට ඔන්න C chord එක හරි beginners ලා ඉන්නවනම් එහෙම බැරි නම් ඔන්න ඇඟිලි තුන භාවිතා කරන්න පුළුවන් ඊට පස්සේ දැන් අපි බලමු මේ සින්දුවත් එක්කම කෝඩ්ස් ටික ඉගෙන ගන්න. හරි? Geeyakin අන්න කින් කියනකොට අපිට එනවා G කෝඩ් එක. එතකොට ඔයාලගේ මේ උඩ තියෙන ඇඟිලි දෙක ඔහොමම ගෙනියන්න තියෙන්නේ පල්ලෙහා ස්ට්‍රින්ග්ස් දෙකට. මේ 3 සහ 4 වන ෆින්ගර්ස් පල්ලෙහා ස්ට්‍රින්ග්ස් දෙකට ගෙනියන්න. ගෙනියලා මේ තියෙන ඇඟිලි දෙක එක යනවා පස්වන ස්ට්‍රින්ග් එකේ දෙවෙනි ෆ්‍රෙට් එකට දෙක යනවා හයවන ස්ට්‍රින්ග් එකේ තුන්වෙනි ෆ්‍රෙට් එකට. අන්න එතකොට G කෝඩ් එක එනවා. හරි? ඔතන පොඩි ක්වික් චේන්ජ් එකක් තියෙන්නේ. Geeyakin Kese එකපාරම අමාරු වෙයි. හරි? එතකොට මොකද අපි කරන්න ඕන එහෙම අමාරු නම් ගොඩක්. එහෙම අමාරු නම් ඔයාලට තියෙන්නේ ඒ G කෝඩ් එක වෙනුවට G7 කෝඩ් එක ප්ලේ කරන්න. ඒ කියන්නේ Geeyakin Kese අන්න බිගිනර්ස්ලාට හරියනවා. ඔන්න දැන් මොකද්ද මේ G7 කෝඩ් එක? ඔයාලගේ පළවෙනි ෆින්ගර් එක යන්න ඕන. දැන් C මේජර් කෝඩ් එකේ ඔන්න ඉමේජින් කරන්න ඔයාලා ඉන්නේ C මේජර් කෝඩ් එකේ. ඔන්න දැන් පළවෙනි ෆින්ගර් එක එකපාරම යනවා. පළවෙනි ෆ්‍රෙට් එකේ පළවෙනි ස්ට්‍රින්ග් එකේ පළවෙනි ෆ්‍රෙට් එකට. හරි? ඔන්න දෙවෙනි එක යනවා එකක් උඩට. ඒ කියන්නේ පස්වන ස්ට්‍රින්ග් එකේ දෙවෙනි ෆ්‍රෙට් එකට. ඔන්න දැන් තුන යනවා එකක් උඩට හම්බ. එතන C ඉඳලා මේ දෙක මෙහෙම උඩට ගන්න තියෙන්නේ. ඔන්න G7. ඊට පස්සේ back to C. නැත්තම් Geeyakin Kese ඒකම යන්න ඕන. කියම් සිතුලාගේ එහෙම නැත්නම් ඇඩ්වාන්ස් විදිහට කියම් සිතුලාගේ ඊට පස්සේ run ගෙනල්ලා ඔන්න G කෝඩ් එකට ආවා. ඊට පස්සේ එනවා ඔන්න අලුත් කෝඩ් එකකට මා ළඟින් කියනකොට මා ළඟින් මොකද F කෝඩ් එක. දැන් ඔයාලා ඇඩ්වාන්ස් ප්ලේයර්ස් නම් ඔයාලට අනිවාර්යෙන් පුළුවන් වෙන්න ඕනේ මේ F කෝඩ් එක ප්ලේ කරන්න. බාර් කෝඩ් එකක් හැටියට එහෙම නැත්නම් හරි මම ක්වික්ලි කියලා දෙන්නම්. ඉතින් ඔයාලා බාර් කෝඩ් එකක් හැටියට අල්ලනවා නම් ඔන්න කැප්පෝ එකක් විදිහට ඔයාලගේ ප්‍රොසෙසිං එක දාන්න ඕන. පළවෙනි ෆ්‍රෙට් එකේ තියෙන ඔක්කොම ස්ට්‍රින්ග්ස් කවර් වෙන්න. ඊට පස්සේ අපේ second finger එක ගෙනියනවා third string එකේ මෙන්න second fret එකට. ඊට පස්සේ third finger එක ගෙනියනවා
5th string එකේ 3rd fret එකට. ඊට පස්සේ 4th finger එක ගෙනියනවා 4th string එකේ 3rd fret එකට. ගෙනිච්චා ඔන්න. එහෙම නැත්තම් ඔන්න normal විදිහට අපි play කරනවා. ඒ කියන්නේ මේ පළවෙනි ඇඟිල්ලෙන් පල්ලෙහා strings දෙක. එහෙමත් නැත්තම් beginners ලට හරියන්න ඔයාලට පුළුවන් රන් රුවන් ගෙනල්ලා මාළඟින් කියනකොට ඔන්න D chord එක D minor chord එක D minor chord එක කොහොමද දෙන්නේ මම ගිය පාර lesson එකේ කියලා දීලා තියෙනවා මේ chord එක. එතකොට first finger එක first fret එකේ first string එකේ third finger එක second string එකේ third fret එකේ. හරි? ඊට පස්සේ second finger එක third string එකේ second fret එකේ. ඔන්න D minor chord එක. ඒක sound කරන්න ඕන මේ උඩ පල්ලෙහා කම්බි 5 විතරයි. රන් රුවන් ගෙනල්ලා මාළඟින් කවන්නේ මේ සද්දේ. හරි? තියාලා ඔන්න C වලට ආවා. මාළඟින් තියාලා නොඉල්ලනු D minor නොඉල්ලනු කියන්නේ D minor ආදරේ නොඉල්ලනු ආදරේ D minor C D minor C ඔන්න දැන් ඔයාලට try කරන්න පුළුවන් මාත් එක්කම දැන් ඔයාලට try කරන්න හැබැයි මම කියලා දීලා නැත්තේ strum pattern එක. හරි? strum pattern එක නැතිව තමයි අපි එකටම practice කරන්න ඕන. Geeyakin kese yam situm lai ran ruwan genalla malangin tiala noillenu adare noillenu adare දැන් ඔයාලට මම PDF එකක් දීලානේ තියෙන්නේ. එතකොට මම සෙන් කරනකොට ඒ අකුරු වලට උඩින් දාලා තියෙන කෝඩ් එක ෆලෝ කරන්න පුළුවන්. Alternatively ඒ කියන්නේ beginner කෙනෙක් නම් ඒකට හරියන කෝඩ් එකක් මම දාලා තියෙනවා ඔයාලට වරහන් අස්සේ. හරි? එතකොට ඒ කෝඩ්ස් දෙකෙන් එකක් ඔයාලා ෆලෝ කරන්න. හරි. ඊට පස්සේ අපි යන් interlude එක ඕන කට්ටියට පොඩ්ඩක් interlude එක පොඩි කෑල්ලක් අපි play කරන්න බලමු. මොකද ඇත්තරම interlude එක instrument එකකින් play කරන්නේ නැතිව ඔයාලා sing කරනවා නම් දිගටම sing කරද්දී ඒක boring. la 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 අන්නේ කැලේ විතරක් ඇති. එතකොට ඒකට යන්නේ D minor C ඊට D minor ඊට I C හරි එන්නේ ඊට la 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 කැලේ ඕනේ නැහැ. අපි යන් කෙලින්ම verse එකට. verse එක net ඔබේ නම බලයි හරිම ලස්සන changes වගේක් තියෙනවා. ටිකක් අමාරුවේ ඔයාලට හේතුව තමයි F වලට ගිහිල්ලා F එකේ sub dominant වලට යන B flat chord එක. B flat chord එක පොඩ්ඩක් අමාරු වෙයි. හරි? ඒ වුණාට alternatively අපිට කරන්න වැඩක් තියෙනවා තව. ඔන්න දැන් මම ඉන්නවා C chord එකේ. net ඔබේ නම ඕම මේ දිවාලට පුළුවන් play කරන්න මේ F chord එක play කරන්නේ නැතිව full chord එක යන්නේ නැතුව F major 7th chord එකට යන්න. එතකොට මම යට string එක අල්ලලා නැහැ. හරි? ඊට පස්සේ ඔයාලට පුළුවන් B flat වෙනුවට මේ යට string එක අල්ලන්නේ නැතිව මේ මම මේ ගන්න මේ 3-4 fingers ඔබේ නම එක string set එකක් පල්ලෙහාට ආවා.
බලා ඉන්නේ කියද්දි තව ස්ට්‍රින්ග්ස් දෙකක් පල්ලෙහාට එන්න පුළුවන්. බලා ඉන්නේ ඇයි IC වලට යනවා. හරි එතකොට මේ ඔබේ නම බලා ඉන්නේ. එතකොට එතන අපිට අමුතුම ෆ්ලේවර් එකක් තියෙන කෝඩ් එකක් තමයි මෙතන මේ හම්බුනේ. හරි ඊළඟට ඒකම රිපීට් වෙන්න ඕන. එතකොට දැන් ඇඩ්වාන්ස් ප්ලේයර්ස් ලට ඕක C ප්‍රශ්නයක් නැහැ. ඔන්න F ප්‍රශ්නයක් නැහැ. ඒතර දැන් B ෆ්ලැට් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. B ෆ්ලැට් ප්‍රශ්නේ ඔන්න දැන් ඔයාලා ඒ කෝඩ් එක අල්ලන්න දන්නවනේ. ඒ කෝඩ් එක අල්ලද්දි ඔයාලා ගත්තේ ඔන්න සෙකන්ඩ් ෆින්ගර් එක තියෙනවා D ස්ට්‍රින්ග් එකේ මෙන්න ෆෝර්ත් ස්ට්‍රින්ග් එකේ සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ. හරි. ඊට පස්සේ තර්ඩ් ෆින්ගර් එක තියෙනවා තර්ඩ් ස්ට්‍රින්ග් එකේ සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ. ඊට පස්සේ ෆෝර්ත් ෆින්ගර් එක තියෙනවා සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ. ඒකම එක ස්ටෙප් එකක් ඉස්සරහට ගන්න. එක ෆ්‍රෙට් එකක් ඉස්සරහට අරගත්තා. ඊට පස්සේ ඔයාලගේ මේ ෆස්ට් ෆින්ගර් එක ඔන්න කැපෝ එකක් විදිහට ෆස්ට් ෆ්‍රෙට් එකේ දැම්මා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් බාකෝඩ් එක නැතුව නෝමල් අල්ලන්න. ෆස්ට් ස්ට්‍රින්ග් එකට මෙන්න මෙහෙම දාලා. හරි එතකොට ඇඩ්වාන්ස් වර්ෂන් එක යනවා නම් යන්නේ. රිපීට් වෙනවා ඊළඟ එක. ඊට පස්සේ හරිම ඉන්ටරෙස්ටිං කෑල්ල එකට යන්නේ. අර මිතුරන් කියනකොට D minor වලට පැන්නා. මිතුරන්සේ අපි B flat වලට එන්න ඕන. එහෙම නැත්නම් අර මම කියපු ඉස්සලක් කියපු සස්පෙන්ෂන් කෝඩ් එක. එහෙම නැත්නම් B flat කෝඩ් එක. මිතුරන්සේ අපි ජීවිතේ කියද්දි G minor කෝඩ් එකට එන්න ඕන. ඇඩ්වාන්ස් ප්ලේයර්ස්ලා විතරක් ඉන්නවනම් මෙතන ඔන්න G minor කෝඩ් එක ගන්න. දැන් F කෝඩ් එක ඇල්ලුවේ මෙහෙමනේ අපි ඉස්සෙල්ලා මම කියපු විදිහටම. ඒකම ෆ්‍රෙට්ස් දෙකක් ඉස්සරහට අපි අර ගන්නවා. 1 2. ඔන්න ඒක අරගෙන මැද ඇඟිල්ල අතාරින්න. අතාරියහම ඔන්න G minor කෝඩ් එක. එහෙම නැත්නම් ඒක ප්ලේ කරන්න අමාරුයි නම් ඔයාලා B flat වලම ඉන්න. මිතුරන්සේ අපි ජීවිතේ එක් වෙමු කියද්දි ඔන්න ආවා C වලට. එතකොට බලමු අපි කොහොමද ඒක දැන් ස්ට්‍රම් පැටර්න් එකත් එක්කම යන්නේ කියලා. හරි දැන් මම ප්ලේ කරුවේ මේක ස්විං ස්ට්‍රම් පැටර්න් එකක්. වේරියේෂන්ස් ගොඩක් තියෙනවා. නමුත් මම එක වේරියේෂන් එකක් කියලා දෙන්නම්. හරි? down එක bass strings වලට, ඒ කියන්නේ උඩ strings වලට. ඉතුරු දෙක down up පල්ලෙහා strings වලට. ඊට පස්සේ down up උඩ strings වලට, down up පල්ලෙහා strings වලට ඊළඟ එක. දැන් අපි පොඩ්ඩක් මුළු සින්දුවම බලමු ප්ලේ කරමු. හරි?
වෙන්න ඕන මට ලිරික්ස් එහෙම පැටලෙන්නේ. අපි බිග්ිනර්ස්ලාට හරියන විදිහට චුට්ටක් ප්ලේ කරලා බලමු. Kese yang situlae randuan genalla malahin iyala muillanu adare muillanu adare same thing යනවා. හරි මම හිතනවා ඔයාලා දෙයක් ඉගෙන ගත්තයි කියලා. සමහර අයට සස්පෙන්ෂන් කෝඩ්ස් කනට අප්සෙට් වෙන්න පුළුවන්. හැබැයි ඒ සස්පෙන්ෂන් කෝඩ්ස් කනට අප්සෙට් වෙන්නේ ඔයාලා එකට හුරු නැති හින්දා. ඇත්තටම සස්පෙන්ෂන් කෝඩ්ස් වල ලස්සනක් තියෙනවා. ඒ අප්සෙට් එක තමයි ලස්සන. ඒ වෙනස තමයි ඇත්තටම ලස්සන. ඔක්කොම එක්කෙනකොට. එතකොට ඔයාලා ඒ වගේ සස්පෙන්ෂන් කෝඩ් එකක් ප්ලේ කරනකොට තදට ප්ලේ කරන්නත් එපා. දැන් මම මෙහෙම දැක්කද? මම මේක දැම්මොත් මාර කැතයි. එහෙම දාන්නේ නැහැ. හරි? මේ උදේ නම බලා ඉන්නේ ඇයි? දැක්කද ලස්සන? අන්න ඒ විදිහට මේ ෆීලිංග්ස් වලට අනුව තමයි මේ කෝඩ්ස් අපි තැන් තැන් වලට ඩ්‍රොප් කරන්නත් ඕන. හරි. දැන් ඔයාලට පුළුවන් මේ PDF එකක් ෆලෝ කරලා මේ ඉතුරු ටිකත් ඉගෙන ගන්න. හරි. දැන් ඉතින් අමතක කරන්න එපා channel එක like කරලා මේ වීඩියෝ එක like කරලා channel එක subscribe කරලා ඒ වගේම යාළුවෝ අතරේ පොඩ්ඩක් Facebook එකේ මේ වීඩියෝස් share කරලා channel එක grow වෙන්න මටත් support එකක් දෙන්න. ඉතින් යාළුවනේ තවත් වීඩියෝ එකක් අරගෙන මම එන්න. ඔයාලගේ ඉල්ලීම් ගොඩක් මම ලියාගෙන තියෙනවා. ඒ ඉල්ලීම් පොඩ්ඩ මේ විදිහට මම ඔයාලට ලැබෙන්න සලස්වන්නම්. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම ඒවට හැකි ඉක්මනින් රිප්ලයිස් දෙනවා. එතකන් ජය වේවා පරිස්සමින් ඉන්න. අයිබෝන්.